සුබ දවසක් සියලු දෙනාටම. ඔබ අද එක්වන්නේ ශ්‍රී ලංකා බාල දක්ෂිකා සංගමයේ ගැහැණු දරුවන් සවිබල ගැන්වීමේ පෝෂණ වැඩසටහන විසින් සංවිධානය කරනු ලබන Ask the Expert වැඩසටහනේ තවත් එක කතිකාවකටයි. ඉතින් ගැහැණු දරුවන්ගේ පෝෂණය හා සෞඛ්‍යය පිළිබඳ දැනුවත් කිරීම සඳහා රටවල් කිහිපයකම ක්‍රියාත්මක වන මෙම පෝෂණ වැඩසටහනට ශ්‍රී ලංකා කණ්ඩායම වශයෙන් ශ්‍රී ලාංකීය මුහුණුවරක් ලබා දෙමින් අද අපි කතා කරන්නේ හෙළ රජදවස සිට අභිමානවත් ඉතිහාසයකට උරුමකම් කියන ශ්‍රී ලාංකීය ජන සමාජයට පාරම්පරිකව උරුම වූ සාම්ප්‍රදායික වෛද්‍ය විද්‍යාව හා ආහාර පිළිබඳවයි. මුළු ලොවක් මවිත කරමින් නිරෝගී සුව වඩවන විස්මිත පෝෂණ ගුණයන්ගෙන් අනුව ඒ මාහැඟි ආහාර සංස්කෘතිය හා වෛද්‍ය විද්‍යාව පිළිබඳ වතගොත සොයා යන ගමනට අප සමග අද එක්වන්නේ මධ්‍යම පළාත් ආයුර්වේද කොමසාරිස් දේශීය වෛද්‍ය ධම්මික අබේගුණවර්ධන මහතායි. ඉතින් ඔබතුමාව අද අපි සාදරයෙන් පිළිගන්නවා මෙම කතිකාව සඳහා. ඔබතුමාට ගොඩක්ම ස්තුතියි අප සමග මෙම කතිකාවට සහභාගී වීම සඳහා. ඉතින් මම මේ කතිකාව ඉදිරියට ගෙන යාමට ආරාධනා කරන්නේ සනිදිලා ඊලිතයි. ස්තුතියි සරි. අපි පළවෙනි ප්‍රශ්නෙට යමු වෙමු. වෛද්‍යතුමනි, අපේ පැරැන්නෝ දිනපතා උදේ ආහාරයක් විදිහට කොළකැඳ යාළගේ ආහාර වේලට එකතු කරගන්න පුරුදු වෙලා තියෙනවා. මේ කොළකැඳ වල තියෙන ඖෂධීය ගුණාංග මොනවද? ඒ වගේම මේ කොළකැඳ අපි කොහොමද නිසියාකාරව පිළියෙල කරගන්නේ? ඔබතුමාගේ අදහස් මොනවද? කොළකැඳ කියන එක ඖෂධීය පානයක්ද? ඒකට කෙටියෙන්ම කියන්න පුළුවන් වෙන්නේ ඔව්. එතකොට මේ කොළකැඳ කියන්නේ සමබල ආහාරයක්ද කියන ප්‍රශ්නේ හොඳ වෙලාවට මගෙන් ඇහුවේ නැහැ. එහෙම ඇහුවනම් මං කියන්නේ ඒක නෑ කියලා. එතකොට මෙන්න මේ දෙක තමයි අපි හොඳටම පැහැදිලි කරලා අරගන්න ඕන. අපේ හුඟ දෙනෙක් හිතනවා කොළකැඳ වීදුරක් උදේට බිව්වන් පස්සේ යාගේ උදේ ආහාර වේල හරි කියලා. එහෙම හිතාගෙන ඉන්නවා නම් අපි පළවෙනිම අපි මේ කාරණේ නිවැරදි කරගන්න ඕන. මොකද ඔබ දන්නවා කොළකැඳ වීදුරක 94ක් විතර තියෙන්නේ ජලය. එතකොට අපිට ඒක පෝෂණීය සමබල ආහාරයක් වෙන්නේ නැහැ. නමුත් කොළකැඳ කියන්නේ ඖෂධීයමය ආහාරයක් විදිහට අපිට ගන්න පුළුවන්. එතකොට කොළකැඳ වල ඖෂධීය ගුණාංග ගත්තාම ඖෂධීය ගුණාංග රාශියක් තියෙනවා. ඒක ක්‍රියාත්මක වන්නේ අපි ගන්න කොළ වර්ගය අනුව. එතකොට දැන් ඔබ දන්නවක් දන්නේ නැහැ සාමාන්‍යයෙන් අපි ඉස්සෙල්ලම සකස් කරගන්නේ ගෙදර ලුණු කැඳ. ලුණු කැඳවල තියෙන්නේ හාල් මිටක් විතර ඒකට දාගත්ත වතුර සහ ඒකට දාගත්ත ලුණු. එතකොට මෙන්න මේ ලුණු කැඳට අපි යම් දේවල් ක්‍රමක්‍රමයෙන් එකතු කරගෙන යනකොට තමයි ඒක කොළ කැඳක් බවට පත්වන්නේ. එතකොට අපි මේ කාර්යය කරගෙන යනකොට අපි හිතමු මේ කොළ කැඳයකට අපි පොල් වල ගත්ත කිරි දැම්මොත් අපි ඒකට කියනවා කිරි කැඳ කියලා. ඒකේ තියෙන්නේ පොල් වලින් දාගත්ත කිරි. ඒතකොට කිරි කියන්නේ ශාකමය ගෙඩියකින් ගන්නා වූ අපි මිරිකලා ගන්නා වූ නිශ්චාරකය. එතකොට කොළ කැඳ හදනකොට ওই කොළ කැඳට එහෙනම් පොලුත් එක්ක තව දාන්න ඕන කොළ වර්ගයක් කොටලා ගත්ත එකේ යුස. අපි කරන්නේ ඉස්සෙල්ලාම හාල් ටික ලිපේ තියලා හාල් තැම්බෙනකොට මේකෙන් පොල් කිරි හැම දාලා ඒ කිරි ටිකක් තැම්බගෙන ඉන්න වෙලාවට කැඳ බාන ආසන්නයට අපි අදාළ කොළ වර්ගය දානවා. ඉතින් ඔබ දන්නවා මේ දුවලා කොළ වර්ග රාශියක් තුන අපි ගොටු කොළ දාන්න පුළුවන්, මුකුණු වෙන දාන්න පුළුවන්, ඊළඟට තව දුටු සතුටු වගේ নানা ප්‍රකාර කොළ හාතවාරිය වැල් පෙනෙලොම කොළ වර්ග අපි භාවිතයට ගත හැකි කොළ වර්ග ඕනෑම එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මෙන්න මේ කොළ වර්ගය අනුව තමයි මේ ගුණය වෙනස් වෙන්නේ. අපේ සිංහල වෛද්‍ය ක්‍රමයේ අනුව දේශීය වෛද්‍ය ක්‍රමයේ අනුව අපි හිතමු එළබටු කැඳක් අපි බොන්නේ අපිට සෙම් රෝග ගතිය වැඩිපුර තියෙනවා නම් අපි එළබටු අපි ඒ වගේ පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි සමහර අයට මේ එළබටු බිව්වහම යම් ආසාත්මිකතා ලක්ෂණ එන්න පුළුවන්. එතකොට අපිට මේකට අපි කියනවා සාත්මය කියලා. ඒ නිසා අපි භාවිතා කරන කොළ වර්ගයේ කුමක්ද කියන එක තේරුම් ගන්න නම් අපිට ගෙදර දොරේදී අම්මා තාත්තා අපිට දීලා එහෙම නැත්නම් කොහේ හරි බීලා අපිට මේක සාත්මයයි. සාත්මය කියන්නේ අපිට හිතයි කියලා දේ තේරුම් ගත්තාම අපිට පුළුවන් අපිට ගැළපෙන ඖෂධීය කොළ වර්ගයකින්
කැඳක් හදාගන්න. හැබැයි මේ කැඳ බීලා විතරක් ඉන්න එපා. අපේ සාමාන්‍යයෙන් ගැමි විවාහයේ තියෙනනේ කැඳ බීලා දින්නේ කියලා නේද? ඒක තමයි මේ අහන්නේ. මොකද මේ ඖෂධීය ගුණාංගයක් අපේක්ෂාවෙන් තමයි අපි කොළ වර්ගයක් යොදාගත්ත කැඳ වර්ගයක් පානය කරන්නේ. ඒ වගේම නැවතත් මම කියන්නම් මේ කැඳට යොදා ගන්න කොළ වර්ග අතිමහත් රාශියක් තියෙනවා. සාමාන්‍යයෙන් ශ්‍රී ලංකාවේ කොළ වර්ග 60ක් විතර හොයාගන්න පුළුවන් කැඳ වල. බොහොමත්ම ස්තුතියි වෛද්‍යතුමනි. අපි කොළ කැඳ ගැන අපි නොදන්න කරුණු ගොඩක් දැනගත්තා. අපි ඊළඟ ප්‍රශ්නට යමු වුණොත් අපේ පැරැන්නෝ භාවිතා කරන දේශීය සහල් වර්ග අපි දන්න තරමින් ඉතාමත් විශාල සංඛ්‍යාවක් තිබෙනවා. මේ දේශීය සහල් දැන් අපේ පරිභෝජනයෙන් ටික ටික ඈත් වෙගෙන යනවා. මේ දේශීය සහල් වල තියෙන විශේෂිත ගුණාංග මොනවාද? ඔව් දේශීය සහල් කිව්වහම මම හිතන්නේ පුතා පුළුල් පරාසයකට යනවා. දේශීය සහල් සම්බන්ධව ලංකාවේ ඉන්න හොඳ අපේ විශේෂඥයන් කීප දෙනෙක්. අපේ ආචාර්ය කන්දේගම් මැතිතුමා මම හිතන්නේ මේ දුවල අහලා ඇති. එතුමා තමයි මම දන්න කියන හොඳම විද්වතා මේ දේශීය සහල් සම්බන්ධයෙන් සහ දේශීය සහල් වගාව සම්බන්ධයෙන් දැනගන්න. ඉතින් අපේ ශ්‍රී ලංකාව තුල දේශීයම ඒ කියන්නේ අපේ ශ්‍රී ලංකාවටම ආවේනික වෙච්ච සහල් වර්ග රාශියක් තියෙනවා. මං හිතන්නේ ඔබ නම අහලත් නැතිද මං නම් කීපයක් කියන්නම් දැනගන්න. බටපොළල් කියලා සහල් වර්ගයක් අහලා තියෙනවද? නැහැ. කළු කුරුමා වී කියලා අහලා තියෙනවද? නැහැ. රත්හැල්, ඇල්හාල් ඊළඟට මම මේ ලියාගෙන නැත්තා කහවණු ඒ වගේම කුරුළු තුඩ ඒ වගේ සහල් රාශියක් තියෙනවා. නම් වශයෙන් ගත්තොත් මේකත් සීගානක පරාසයකට යනවා. හැබැයි මේ ගොඩක් බීජ වර්ග මේ අපේ ජාන වර්ග මේ වෙන විට වෙනත් රටවල් වලින් අරගෙන ගිහිල්ලා. ඉතින් දැන් ඔබ දැකලා ඇති ඔය ටිකක් ලොකු ඔය කඩවලට ගියාම ඒ වගේ තැන්වල තියෙනවා පැකට් කරලා ඔය සුවඳල්, රත්හැල්, හීනටිය, කළු හීනටි ඊළඟට තමනද මඩතවාලු වැනි දේවල් තියෙනවා. එතකොට මේ හැම සහලකම මේකේ එක එක ಗುಣ වෙනස් වෙනවා. ඒතර ඒ ಗುಣ වෙනස් වෙනවා කියලා කියන්නේ මේක අපේ ආවේනික වගා ක්‍රම පාවිච්චි කරලා විශේෂයෙන් කාබනික වගාව. රසායනික පොහොර අපි මේවට පාවිච්චි කරන්නේ නැහැ. එහෙම හදන මේ සහල් වල එක් සහල් වල එක් ආකාරයේ ಗುಣ තියෙනවා. ඒතකොට මේ ಗುಣ ගැන කතා කරන්න ගියොත් ඒ එක වර්ගයේ ಗುಣ ගැන අපිට ලොකු වරුවක් විතර කතා කරන්න පුළුවන් හින්දා මම පොදුවේ කතා කරන්නම්. මේ අපේ දේශීය සහල් වල තියෙන එකක් තමයි අර මම කිව්වේ මේක සාත්මයයි කියන එක. අපේ වෛද්‍ය ක්‍රමයේ එක පිළිගැනීමක් තියෙනවා. අපිට හිතගෙන අපිට හොඳ අපේම ස්ථානයක තියෙන ඒ ස්ථානයේ වැඩෙන කෑම තමයි අපිට හොඳ. ඒතකොට ලංකාවට ආවේනික වෙච්ච මේ සහල් මම හිතන්නේ ඔබ මෙතනත් දාලා තියෙන සහල් වර්ග 9ක් විතර මේ සියල්ලම අපිට තමයි වැදගත් වන්නේ. ඒ කියන්නේ අපේ ශරීරයට. එතකොට මේක ගත්තොත් එහෙම මේ සහල් වල දැන් මේ දුරට පේන ඇති මේ ඔබ ඡායාරූපයේ දාලා තියෙන සහල් වල පිට පොත්තක් තියෙනවා. මෙන්න මේ පොත්තේ තමයි සහල් ඇටයට වඩා ಗುಣ තියෙන්නේ. ඉතින් අපි සාම්ප්‍රදායිකව පුරුදු වෙනවා මම හිතනවා ඔබත් පුරුදු වෙලා ඇති මෙන්න මේක අයින් කරලා මේක කියනවා කුරුට්ට කියලා. අපේ සිංහල භාෂාවේ. නැත්නම් මේක කියනවා කුඩු කියලා. අර කුඩු කෑ කතාව කියලා එකක් අහලා තියෙන්නේ. කුඩු කෑ කියලා කතාවක් තියෙන්නේ පැරණි කතාවක්. ඉතින් මෙන්න මේක අයින් කළා තමයි කන්නේ. ඉතින් මේක අයින් කළා කෑවහම අපිට මේ ගුණය ලැබෙන්නේ නැහැ. ඉතින් ඒකට තවත් එක ක්‍රමයක් තමයි මේ සහල් තම්බල නැවත උයලා කන එක. එතකොට මේක ඇතුලේ තියෙන ටික මේ විටමින් B එහෙම මේ සහල් ඇටයට යනවා. නමුත් මේ දුවලා දන්නවා මේ විටමින් B කියන එක මේක ක්ෂණිකව වියෝජනය වෙනවා වතුරේ දී වෙලා යන එකක් නිසා අපිට එහෙම වෙන සංස්කරණ කරන්න ගියොත් මේ හාල් වල තියෙන ඖෂධීය ගුණ අපිට ලැබෙන්නේ නැහැ. ඒ හින්දා අපි මම මේ කියපු සහල් පුළුවන් තරම් මෙන්න මේ ඡායාරූපයේ තියෙන ආකාරයෙන් ගන්න පුළුවන් නම් වැදගත්. ඒක දෙවෙනි කාරණේ තමයි මෙවැනි සහලක් අපිට ගන්නකොට බත් ගොඩාක් කන්න බෑ. ඒකට දැන් අපි පුරුදු වෙන්නේ බත් ගොඩක් නේ අපි ගන්න හොඳට පිරිසිදු කරපු සහල් නිසා අපි බත් ගොඩාක් කනවා. ඒතකොට කපිෂ්ඨය ගොඩාක් ලැබෙනවා. හැබැයි මෙවැනි සහලක් ගත්තාම අපිට එකක් තමයි කන ප්‍රමාණය මොකද අපි හිත පිරෙනවා. බඩ පිරෙන්න කලින් හිත පිරিলা අපි කන ප්‍රමාණය අඩු වෙනවා. එතකොට ඊළඟට මේක බඩට ගියාම මේ බඩ මේක ජීර්ණය කරගන්න ටික වෙලාවක් යනවා. අපි හිතමු සුදු සහල් සම්බ සහල් වගේ දෙයක් අපි කෑවොත්
ඒක ශනිකින්ම විනාඩි 20ක් විතර යනකොට සම්පූර්ණයෙන්ම අපේ ශරීරයට උරාගෙන අපේ සීනි මට්ටම ඉහළ ගිහිල්ලා වෙන ප්‍රශ්නයක් කරනවා. හැබැයි මෙවැනි සහලක් ආහාර අනුභව කරාම අපේ සීනි මට්ටම ඉහළ යන්නේ නැහැ. මොකද ඒක ජීර්ණය කරන්න ගොඩ වෙලාවක් අපේ ආමාශය තුල තියෙනවා. එතකොට ක්‍රමක්‍රමයෙන් තමයි අපේ සීනි මට්ටම නගින්නේ. එතකොට අපිට සෞඛ්‍යමය පැත්තෙන් ඒක ප්‍රබලම කාරණයක් වෙනවා. ඒ වගේම තමයි මේ සහල් වල මේ සහල් වර්ගයේ මේ තියෙන වර්ණයට අදාළව මේකේ තියෙනවා විටමින වර්ග. එතකොට ඒවා ස්වභාවිකව ලැබෙන විටමින වර්ග. එතකොට මේ ස්වභාවික ලැබෙන විටමින වර්ග මේක සංරක්ෂණය වෙලා තියෙනවා. අපිට ඒකෙන් මේ විටමිනත් අපේ ශරීරයට ලැබිලා අපිව අපේ මයික්‍රෝනියුට්‍රියන්ට් කියන ඒ කියන්නේ අපේ ශරීරයට අත්‍යවශ්‍ය පෝෂක ශුද්ධ වශයෙන් අවශ්‍ය වෙන දේවල් මේකේ සපයන්න පුළුවන්. ඒ වගේම තමයි දැන් මෙවැනි සහලක් අපි අනුභවය කරාම අපේ ආහාර මාර්ග පද්ධතිය ඉතාම මනවින් ක්‍රියාත්මක කරනවා ක්‍රමානුකූලව. ඒ ක්‍රමානුකූලව ක්‍රියාත්මක වීම තුළ අපිට මලබද්ධය වගේ දේවල් හැදෙන්නේ නැහැ. ඒකත් සමග එන අර්ශස් වැනි රෝග තත්ත්වයන් ඇති වෙන්නේ නැහැ. ඊට අමතරව පිළිකා වගේ තත්ත්වයන් නැති වෙන්නේ නැහැ. මොකද ගොඩක් රසායනික ද්‍රව්‍ය සහ මේවා නොමැති නිසා සහ මෙතන විද්‍යාත්මක සහ භෞත වේදීය කාරණා කිහිපයක් තියෙනවා අපිට කාල සාකච්ඡා කරන්න අපහසුයි මේ කෙටි කාලය තුල. එවැනි ක්‍රියාකාරකම් සිදු වෙන්නේ නැති නිසා බඩවැල තුල තියෙන මේ හයිඩ්‍රොක්ලෝරික් HCl කියන අම්ලය අඩු ප්‍රමාණයකට ඇවිල්ලා එවැනි බඩවැලට හානියක් නොවන ආකාරයෙන් කටයුතු සිදු වෙනවා. එතකොට මේක තමයි අපිට දර්ශීය වශයෙන් කියන්නේ මැක්‍රොස්කෝපිකලි නැත්නම් අපිට බැලු බැලපටම පේන දේවල්. ඊට අමතරව අපේ ආහාර ජීර්ණ පද්ධතියේ මේ වෙන ක්‍රියාකාරකම් වලට අපේ ආහාර ජීර්ණ පද්ධතිය අපිට හිතවත් බැක්ටීරියා තියෙනවා අපිට අහිතවත් බැක්ටීරියා තියෙනවා. ඒ සියල්ලටම මේ සහල් වලින් ලැබෙන යම් සංඝටක වලින් අවශ්‍ය දේවල් රඳවා ගැනීමටත් අනවශ්‍ය දේවල් පිට කර ගැනීමටත් අපිට මේ ඖෂධීය මේ සහල් නැත්නම් මේ දේශීය සහල් තා වැදගත් වෙනවා. මම හිතන්නේ ඔබට යම් දවසක මෙවැනි පෝෂණයට අදාළවම මේ දේශීය සහල් සම්බන්ධව වැඩසටහනක් කරන්න පුළුවන් නම් මේ සම්බන්ධව සම්පූර්ණම තොරතුරක් හොයාගන්න පුළුවන් වෙයි. ඔබ මට වෙන් කළ තියෙන කාලයත් එක්ක බැලුවාම මම හිතනවා දේශීය සහල් වල මේ කරපු විස්තරය ප්‍රමාණවත් වෙයි කියලා. නැත්නම් නැවතත් තව පැහැදිලි කරගන්න තියෙන අහන්න මට සාමාන්‍ය සහල් රාශියක් සම්බන්ධයෙන් එකිනෙකුමත් කියන්න හැකියාවක් මේ අවස්ථාවේ තියෙනවා. බොහොමත්ම ස්තුතියි වෛද්‍යතුමනි. කාල වේලාවත් සමග අපි ඉදිරියට යමු. අපි දිනපතා ආහාරයට කුළුබඩු එකතු කරනවා. අපේ කුළුබඩු විදේශිකයන් පවා මවිත කරනවා. විදේශිකයන් පවා අපේ කුළුබඩු සාගෙන අපේ රට ආක්‍රමණය කරලා තියෙනවා කියලා අපි අහලා තියෙනවා. ඉතින් මේ කුළුබඩු වල තියෙන වැදගත්කම මොකක්ද? අපි කැමති දැනගන්න ඕනේ. කුළුබඩු වල තියෙන වැදගත්කම මම හිතන්නේ මේ වන විට ශ්‍රී ලංකා වාසීන්ට වගේ මුළු ලෝකෙටම පේනවා. අයි මම එහෙම කියන්නේ හේතුව මේ වන විට අපේ ලංකාව තුළ මේ කොරෝනා වැනි මේ ව්‍යසනකාරී තත්ත්වයකින් අපේ රටේ ජනතාව ආරක්ෂා වෙලා ඉන්නේ. අපේ රටේ ජනතාවගේ මරණ අනුපාතය අඩු වෙලා තියෙන්නේ. අපි මේ මට්ටමක ඉන්නේ මෙන්න මේ අපි කුළුබඩු භාවිතා කරන නිසා. එතකොට මේක කුළුබඩු වලින් තමයි අපේ අර මයික්‍රෝනියුට්‍රියන්ට් කියන ශරීර ප්‍රතිශක්තිකරණ පද්ධතියේ සාවරත්වයේ රඳා පවතින සියලුම කොටස් අපිට ලබා දෙන්නේ මේ කුළුබඩු වලින්. කුළුබඩු වලින් අපිට රස ලබා දෙනවා, අපිට සුවඳ ලබා දෙනවා, අපිට වර්ණයක් ලබා දෙනවා, අපිට ටෙක්ස්චර් එකක්, වයනයක්. ඒ කියන්නේ අපිට අතර දැනෙන සිනිඳු බවක් වගේ දෙයක් ලබා දෙනවා. මේ සියල්ලම ඒ කියන්නේ කුළුබඩු වලින් අපේ පංච ඉන්ද්‍රියම පිනවනවා කුළුබඩුවකින්. ඒ වගේම තමයි අපිට ඝන ආහාරයක් මෘදු කර ගන්නත්, මෘදු ආහාරයක් ඝන කර ගන්නත්, ආහාර කල් තබා ගන්නත් මේ සියල්ලටම මේ කුළුබඩු නොඑක් ආකාර වලින් අපිට උදව් වෙනවා. එතකොට දැන් ඔබ ගෘහණියක් වුණේ නැහැ තාම. හැබැයි අම්මගෙන් අහන්න අම්මා සුදු ලුණු තියන්නේ ගොරක මුට්ටියේ දාලා. එතකොට සුදු ලුණු සහ ගොරක කියන්නේ මේ ඡායාරූපෙ තියෙන වගේම කුළුබඩු වර්ග දෙකක්. ඒකයි මම කිව්වේ අපි කල් තබා ගන්න, ආරක්ෂා කරගන්න. එතකොට මෙතන මේ තියෙන රම්පේ, කරපිංච, සේර වගේ මේ ಜಾති ඉඳලා කුළුබඩු වර්ග 48ක් අපි මේ ශ්‍රී ලංකාවේ ඉන්න ශ්‍රී ලාංකිකයෝ භාවිතා කරනවා. ඉතින් මේ සමහර රටවල මේ කුළුබඩු ಜಾති කන්නේම නැහැ. ලංකාවට සමසමව කුළුබඩු කන එකම රට තමයි ඉන්දියාවේ කේරළ ප්‍රාන්තය. ඒතර අපිට වඩා වුන් කුළුබඩු කනවා. එතකොට දැනට කේරළ ප්‍රාන්තයේ ශ්‍රී ලංකාවේ මේ කොවිඩ් ආසාදනය යම් මට්ටමකට පාලනය වෙලා තියෙනවා.
මේ ආහාර රසකාරයකට වඩා ඉතින් එහාට ගිය කාරණයක් විදියට. ඉතින් අපිට හොඳට විදේශ විනිමයක් ලබා දෙනවා, අපිව නිරෝගී කරනවා, අපේ ආහාර රුචිය වැඩි කරනවා, අපිව ලස්සන කරනවා. මේ සියල්ලටම මේ කුළුබඩු තමයි පාවිච්චි කරන්නේ. මං හිතන්නේ දැන් මේ දුවලත් මේ වෙනකොටත් මේ කහ කැරලත් මූණේ දාන්න පුරුදු වෙලා. එතකොට මේ වගේ දේවල් කරන්නේ මේ කුළුබඩුවක්ම තමයි. එතකොට කුළුබඩුව එක විදියකට විතරක් නෙමෙයි අපි පාවිච්චි කරන්නේ. දැනට ගෙවල් වල තියෙන ආරක්ෂාවට, ඒ කියන්නේ වෙන වෙන කෘමි උදුරු වර්ධනය කරගන්න අපි මේ කුළුබඩු જાති පාවිච්චි කරනවා. දැන් ඔයාලා දහලා තියෙනවද දන්නේ සයන්දර අමුල් කැලලක් අපි දානවා අල්මාරියට. ඉතින් ඒ වගේ දේවල් වලින් අපිට ඒවා ආරක්ෂා කරගන්න පුළුවන්. ඊට අමතරව අපේ ආහාරයේ පෝෂණය වැඩි කරගන්න, රසවත් කරගන්න, ආහාරයේ නරක නොවි කාලේ එහාට තියාගන්න අපි මේ කුළුබඩු වර්ග පාවිච්චි කරනවා. එතකොට අපේ රටේ මේ කුළුබඩු වර්ග ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට අපි සඳහන් කරන්න පුළුවන්. 3 5 කියලා. අහලා තියෙනවද දන්නේ මේ වචනේ? 3 සහ 5 කියන එක. ඉතින් 3 5 තමයි අපේ කටේම තියෙන්නේ. එතනින් එහාට ගිහිල්ලා තව දේවල් කුළුබඩු වර්ග ගොඩාක් තියෙනවා. මේ කුළුබඩු වලිනුත් අපි කරන්නේ ආහාර ජීර්ණ පද්ධතියට සහනයක් ලබා දෙනවා. ඒ විතරක් නෙවෙයි ඒයින් අපේ පෝෂණයේ ද්‍රව්‍ය උරා ගැනීමට තව මේ සිංක් වගේ දේවල්, මැග්නීසියම් වගේ දේවල්, යකඩ වගේ දේවල් සියල්ලම මේ කුළුබඩු වල අන්තර්ගතයි. මේ කුළුබඩු වලින් තමයි අපි ගන්නෙ. හැබැයි මේකේ මතක තියාගත යුතු කාරණයක් තියෙනවා. අපි කුළුබඩු ගන්නෙ කුළුබඩු යෙදිය යුතු ප්‍රමාණය මිසක් නොයෙදිය යුතු ප්‍රමාණයකුත් නෙවෙයි. ඒ වගේම අපි හිතමු කරපිංච කොලයක් අපි හොද්දට දැම්මහම අපි කරපිංච කොලේ විසි කරනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපේ ජනවහරේ කියවන තියෙන රම්පේ කරපිංච වගේ කියලා. ඒ කියන්නේ හොද්ද රස කරන්න ගන්නවා විසි කරනවා. ඇයි විසි කරන්නේ? ඒ අපි උයන එකේ තියෙන විෂ ද්‍රව්‍ය ටික ඔක්කොම උරාගන්නේ ඒ රම්පේ කරපිංච වලට තමයි. අපි රම්පේ කරපිංච කන්නේ නැහැ. එහෙම කනෝ නම් ඒක වැරද්දක්. එතකොට අපි කුරුඳු කෑල්ලක් දැම්මම අපි කුරුඳු කෑල්ල කන්නේ නැහැ. අපි කුරුඳු කෑල්ල අයින් කරනවා. එතකොට මේක තමයි අපේ ශ්‍රී ලාංකීය ක්‍රමවේදය, අපේ දේශීය ක්‍රමවේදය. එහෙමනම් කුළුබඩු ඖෂධීය ගුණාංග අති විශාල සංඛ්‍යාවක් තියෙන අත්‍යවශ්‍යම ආහාර රසකාරක නිරෝගී සම්පත්තිය ඇති කරන ද්‍රව්‍ය. බොහොමත්ම ස්තුතියි වෛද්‍යතුමනි. වෛද්‍යතුමනි අපිට දැනගන්න පුළුවන්ද 3 5 කියන දෙකට අයිති වෙන්නේ මොනවද කියලා? 3 සහ 5. දැන් ඔයාලා මම දන්නේ ඔයාලට මේ අත්දැකීම් ලැබුණාද කියලා. අපි සාමාන්‍යයෙන් ගෙවල් වල අඹරනවා කහ, ගොරක, ගම්මිරිස්. තව විදිහේ ඊළඟට ඕකට දානවා කොත්තමල්ලි. එතකොට සමහර අය මේක පලාතෙන් පලාත වෙනස් වෙනවා. ඒ කියන්නේ උඩරට පැත්තේ එක විදියක්, රත්නපුර ප්‍රදේශයට යනකොට තව විදියක්, පහතරට ප්‍රදේශයට යනකොට තව විදියක්, යාපනයට යනකොට තව විදියක්. හැබැයි මේකේ අපි හොයාගෙන ගියාම අනිවාර්යයෙන්ම තියෙන දෙයක් තමයි කොත්තමල්ලි. අනිවාර්යයෙන්ම තියෙන දෙයක් තමයි කහ. අනිවාර්යයෙන්ම තියෙන දෙයක් තමයි ගම්මිරිස්. ඊළඟට තියෙන දේ තමයි ගොරක. ඊළඟට තියෙන දේ තමයි ලුණු. එතකොට මෙන්න මේ මූලික අංගත් එක්ක මේක වෙනස් වෙනවා. මේකට අපි පොත් රාශියකුත් මේක සම්බන්ධයෙන් ලියවිලා තියෙනවා. මේ අපේ මම හිතන්නේ මහාචාර්ය ජේ.බී. දිසානායක මහතා, ඒ වගේම ආචාර්ය පබිලි සිල්ව මහතා මේ 3 5 සම්බන්ධයෙන් 3 5 මොන පැතිවල කොහොමද භාවිතා කරන්නේ කියන එකට. ඉතින් ඒ නිසා මම හරියටම මෙතන නිශ්චය කරන්නේ මෙන්න මේ. හැබැයි මේකේ ප්‍රමුඛවම තියෙන දෙයක් තමයි කොත්තමල්ලි, ගම්මිරිස්, කහ, ගොරක. ඊට අමතරව තමයි අනිකුත් දේවල් එකතු කරගන්නේ. ඕකෙන් 3ක් ගත්තාම අපි කියනවා 3යි කියලා. 2ක් එකතු කරාම කියනවා 5 කියලා. මස් වර්ග වෙනකොට සමහරවිට අපි 5ම දාන්නේ නැහැ, 3යි දාන්නේ. නමුත් අපි ගෙදර හොද්දක් පොළොස් සම්බුලක් හදනකොට 5ම දානවා. ඉතින් ඔන්න ඕක තමයි වෙනස. ඒ දවසක අපිට ඕක විග්‍රහ කරන්න පුළුවන්. මේ පැත්තේ මෙහෙමයි, මේ පැත්තේ මෙහෙමයි, මේ පැත්තේ මෙහෙමයි කියලා. එතකොට හොඳට තේරුම් ගන්න කරන්න මේ අනාගත ගෘහිණියෝ ඉන්න නිසා 3 5 නම් කරගන්න. අපි ඊළඟ ප්‍රශ්නෙට යමු. වර්තමානයේ මේ කාලේ බහුතරයක් දෙනාගේ කතා බහට ලක් වුණා මුරුංගා ශාකය ගැන. මේ මුරුංගා ශාකය පෝෂණයේ අනුන ශාකයක් විදිහට අපිට දිනපතා භාවිතා කරන්න පුළුවන් අපේ ආහාර රටාවට. ඔබතුමාගේ අදහස මොනවද? අනිවාර්යෙන්ම මුරුංගා සාමාන්‍යයෙන් අපි කියන්නේ මුරුංගා කරලා කනවා නම් බිත්තරයක් කෑවා සමානයි කියලා. ඒක තමයි සාමාන්‍යයෙන්ම අපි කියන්නේ. මොකද ඉස්සර අපි කතුරු මුරුංගා ගැන තමයි කතා කර හිටියේ.
පසු කාලෙක තමයි මේ මුරුංග ගැන. හැබැයි අපේ ආදි පොත්පත්වල තියෙන කතමුරුංග ගැන නෙවෙයි මුරුංග ගැන. ඒතකොට මේ මුරුංග කියන එක මේක ලංකාවේ ආවිනික ශාකයක් නෙවෙයි. කොහොමයි ලංකාවට අවිල හැදිලා තියෙනවා. ඒතකොට මේ මුරුංග ශාකයේ තියෙන සියලුම දේවල් මේ මුරුංග ශාකයේ මුලේ පොත්තේ ඉඳලා මුළු ශාකයෙන්ම අපිට ආහාරය සඳහා අපි ගන්නවා නොයෙක් අංශ වලින්. ඔබ දන්නවත් දන්නේ නැහැ මස් වර්ග හදනකොට අපි මුරුංගා මුලේ පොතු දානවා. තාම තීක්ෂණ එකක්. තාම සැර එකක් ඒක. මම හිතන්නේ අදකීම ලැබිලා තියෙනවද දන්නේ නැහැ. එතකොට අපි ඒකෙන් කරන්නේ මස් මෘදු කර ගැනීම සහ මස් වල තියෙන රසායන ද්‍රව්‍යයන් වෙනස් කරලා මස් ශරීරයට දිරවන්න පුළුවන් විදිහට හදාගන්න අපි මුරුංගා මුලේ පොතුවයි පාවිච්චි කරනවා. ඊළඟ මුරුංගා කොළ නොයෙක් විදිහට අපි හදනවා. විශේෂයෙන්ම ඔය සමහර පැතිවල අය මේ සමහර අයට ආහාර සම්බන්ධ ප්‍රශ්න මතුවෙච්ච ස්ථානවලදී වුන් කනවා වැඩිපුරම මඤ්ඤොක්කා සහ වෙන වෙන අල වර්ග. ඒ අල වර්ග ගන්නකොට සමහරලාට මොවුන් මුරුංගා කොළ එකතු කරනවා. ඒ විතරක් නෙවෙයි අල වර්ග වේලලා පොඩි කරලා පිටි හදලා පිටි වලින් රොටි වගේ හදනකොට මේ ඔබ මේ මෙතන මේ ඡායාරූපයේ දාලා තියෙන මේ වාජනීය තියෙන වගේ මුරුංගා කොළ අඹරගත්ත දේවල් එකට එකතු කරනවා. ඊළඟට අපේ ද්‍රවිඩ ජනතාව අපේ ද්‍රවිඩ සහෝදර සහෝදරයන් ඔවුන් කෑම හදනකොට මේ මුරුංගා කොළ අනිවාර්යයෙන්ම එකතු කර ගන්නවා ඌගේ ආහාරවලට. වඩේ හදනකොට එවැනි දේවල් වලට මේ මුරුංගා කොළ එකතු කර ගන්නවා. එතකොට මේ අතින් බැලුවහම මුරුංගා ගහේ තියෙන කොළ, මුරුංගා එන ගහේ එන කරල්, මුරුංගා ගහේ පොත්ත, ඒ වගේම මුරුංගා ගහේ මුලේ පොතු මේ කියන දේම මේ ආහාරයට එකතු කර ගන්නවා. ඒ වගේම තමයි මේක අධි පෝෂණයකින් යුතු මම අර මුලිනුත් අපි සඳහන් කරපු ඒ පෝෂණ ගුණාංග සපිරි දෙයක්. හොඳට යකඩ කියන පදාර්ථය මේකේ තියෙනවා. ඊළඟට තව තවත් අපිට අවශ්‍ය වෙන මේ මයික්‍රෝනියුට්‍රියන් මම කියන වචනේ මම ඔයාලට තේරෙනවද කියලා මම දන්නේ නැහැ. විශේෂයෙන් මැංගනීස්. ඊළඟට සිංක් වගේ අංශු මාත්‍ර මූලද්‍රව්‍ය අපේ ශරීරයට අවශ්‍ය වෙනවා. නමුත් මේකේ වැඩි ප්‍රමාණයක් යකඩ තියෙනවා. ඒ වගේම යම් එසෙන්ෂල් විශේෂිත වූ ප්‍රෝටීන්. ඒ කියන්නේ සත්වයන් තුල නැති ශාකවල තියෙන ප්‍රෝටීන් වර්ග මේකේ ඇතුළත් වෙනවා. එතකොට විටමින වර්ග රාශියක් මේ මුරුංගා වල ඇතුළත් වෙනවා. මම හිතන්නේ ලෝකෙ මේ වෙනිට වැඩියෙන්ම පරීක්ෂණ කරලා තියෙන මුරුංගා සම්බන්ධයෙන් ආහාරයක් විදියට, ඖෂධයක් විදියට අද වෙළඳපොලේ මේ මුරුංගා තාම හොඳ ව්‍යාපාරයක් බවට පත් වෙලා තියෙනවා. මේකේ කැප්සූල් හදනවා, ලංකාවෙත් ඒ වගේ හදනවා, පිටරට අරිනවා, පිටරට මිනිස්සු වැඩිව පාවිච්චි කරනවා. එතකොට මේකේ කොළ වලින් හදනවා, මේකේ කරලෙන් හදනවා, මේකේ පොතු වලින් හදනවා. සියල්ලකම මුරුංග කියන්නේ අති වැදගත් ආහාරමය ඖෂධීය ශාකයක්. බෙහෙවින්ම ස්තුතියි ආචාර්යතුමනි. අපි බහුතරයක් දෙනා නොදැන සිටි මේ මුරුංග ශාකය ගැන අපි අද බොහෝ දේ දැනගෙන ගත්තා. අපි ඊළඟ ප්‍රශ්නෙට යමු වෙනවා. අපි දිනපතා ආහාර පිළියෙල කරද්දී පොල් කිඩිය වතුර ටික ඉවත් කරලා පොල් මදේ තමයි භාවිතා කරන්නේ. නමුත් අපි දැකලා තියෙනවා බටහිර රටවල මේ පොල් වතුර දිනපතා පානයක් ලෙසව භාවිතා කරනවා. මේ පොල් වතුර ඉවත දැමීමට සුදුසු දෙයක්ද? ඔබතුමාගේ අදහස් මොනවාද? පොල් වතුර දැන් මේ දුව කිව්වා පොල් වතුර බටහිර රටවල පානය කරනවා කියලා. ඉස්සර නම් අපි පොඩි කාලේ අපේ ගෙදර අම්මා පොල් ගෙඩියට ඩෝන් ගාලා විහිෙන් ගහනකොට අපි දුවගෙන යනවා තියෙන කෝප්පෙකුත් අරගෙන පොල් වතුර ටික ඉල්ලගෙන බොන්න. එතකොට අපිට ඒ කාලේ කියන්නේ වැඩිපුර පොල් වතුර බොන්න එපා මගුල් දවසට ගම් වතුර ගලලා යට වෙනවා කියලා කතාවකුත් තියෙනවා. ඒ කියන්නේ අපිට මේ පොල් වතුර බීලා හොඳට පුරුදුයි. මේ පොල් වතුර කියන්නේ තැඹිලි වතුර, කුරුම්බ වතුර වගේ අධිපෝෂණීයම ආහාරයක්. අද ඒක තමයි මේ දුවලා මේ කියන්නේ පොල් වතුර අද බටහිර රටවල් වල මේ ඩොලර් වලින් විකිරෙන පානයක් විදියට. පසුගිය කාලේ අපේ ලංකාවේ පොල් නැති වෙන අවස්ථාවේදී හොයලා බලනකොට අපි හොයාගත්තා මේ පොල් වතුර පිටරට ඇරීමේ ක්‍රමවේදය තුල අපිට ගෙඩි පොල් එළියට එන්නේ නැහැ. පොල් ගොඩක් ඩෙසිකේටඩ් විදියට නැත්නම් පොල් ගාලා ඒ වගේ විදියට තමයි මේ පොල් යන්නේ. ඒ හින්දා මේ ගානන් වැඩි වෙලා තියෙන්නේ කියලා. ඉතින් මේකත් අර කලින් සඳහන් කර අර මුරුංගා ශාකයේ වගේම මේ පොල් වතුර වල තියෙනවා මේකේ තියෙනවා ග්ලූකෝස්. ඒ කියන්නේ අපේ ග්ලූකෝස් කියන්නේ ශාක වලින් අපිට එන්නේ ෆ්‍රක්ටෝස් කියන එක. ෆ්‍රක්ටෝස් තියෙනවා. ඒ වගේම තමයි අපේ ශක්තිය ගෙන දෙන ශක්ති ජනනයට අවශ්‍ය වෙන අර මම කියන ලද ලෝහමය කොටස්, ලෝහ වර්ග මේ පොල් වතුර වල අඩංගු වෙනවා. ඒ වගේම තමයි මේ පොල් වතුර වලින් පොල් වතුර පානයෙන් අපේ
ආහාර විවාහ පද්ධතිය වගේම මුත්‍ර විවාහ පද්ධතිය. ඒ කියන්නේ වකුගඩු සහ අපේ රුධිරයේ තියෙන කොටස් අනවශ්‍ය කොටස් මේකට එකතු කරගෙන වකුගඩු හරහා පිට කරන්න. පොල් වතුර බීවොත් එහෙම අපිට වැඩි වෙලාවක් යන්න කලින් අපිට මේ මුත්‍ර පිට කරන්න අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ අපේ ශරීරය හොඳට පිරිසිදු කිරීමේ ක්‍රමවේදයක් කරනවා. ඉතින් මෙන්න මේ தත්ත්වය මේක එනර්ජි ඩ්‍රින්ක් එකක් විදියට ශක්තිජනක පානයක් විදියට ලංකාවේ දැනගෙන හිටියත් බටහිර අය මේකට ලොකු අගයක් එකතු කරලා විශේෂයෙන් මැලේසියාව සහ තායිලන්තය වගේ රටවලින් තමයි මේක ගොඩක් එළියට ආවේ. ඒ හින්දා මම දැනට මේක පොල් වතුර අධිශක්තිජනක පානයක් විදියට අපේ රටෙනුත් අපනයනය කරනවා, වෙන රටවලුත් අපනයනය කරනවා. ඒ නිසා බටහිර රටවල විතරක් නෙවෙයි අපේ රටේත් පුළුවන් මේ පොල් වතුර පාවිච්චි කරන්න. ඔබටත් පුළුවන් මේ පොල් වතුර පාවිච්චි කරන එකම පොල් වතුර බිඳවක්වත් අපතේ අරින්න එපා. මේ පොල් වතුර කියන්නේ ගොඩාක් ශක්තිජනක පානයක්, ඖෂධීය පානයක්. ඒ වගේම අපිට සමහර අවස්ථාවල අපේ ග්ලූකෝස් අපේ ශරීරයේ නැති වෙච්ච වෙලාවට ශනිකව දීලා අපේ ශරීරය නැවත ප්‍රකෘතිමත් කරගන්න හැකි මට්ටමේ පානයක් විදිහට තමයි මේ පොල් වතුර තියෙන්නේ. මේ ගැන ලොකු පරීක්ෂණ, ලොකු වාර්තා, ලොකු දේවල් කරලා තියෙනවා පොල් වතුර සම්බන්ධයෙන්. පොල් වතුරත් අධිපෝෂණීය ආහාරයක්. මම එකින් එක කියන්නේ නැහැ. මම කියන්නේ ඔයාලගේ කාලේ නැති වෙයි. පොල් වතුර මට පළවෙනිම කියන්න පුළුවන් එක බීජයක්වත් විසි කරන්න එපා බොන්න. බෙහෙවින්ම ස්තුතියි ආචාර්යතුමනි. පොල් වතුර මින්පසු අපි කවුරුවත් යොද දමන කරන්නේ. අපි ඊළඟ ගැටලුවට යමු. අපි අහලා තියෙනවා ගර්භණී මාතාවන්ට, කිරිදෙන මාතාවන්ට, ඒ වගේම තරුණ ගැහැණු දරුවන්ට කොස් පොළොස් වැනි ආහාර තමන්ගේ ආහාරයට එක් කරගන්න එක වඩාත් සුදුසුයි කියලා. මේකේ විද්‍යාත්මක හේතුව කුමක්ද? ඔව්. මේකේ විද්‍යාත්මක හේතු රාශියක් තියෙනවා. මන්ට ප්‍රශ්න ටිකක් තමයි අද අහන්නේ. මේ පොළොස් කියන එක දැන් මේ සාමාන්‍ය මට්ටමින් ගත්තොත් අද පොළොස් තමයි ගොඩක් කෘමිනාශක සහ පොහොර නැතුව හැදෙන ශාක ගහක ඵලයක්. ඒකට මේකේ කුඩා කාලේ ඉඳලා එන පනාමල් කියලා කියන මේ පොඩියට එන එක අර චූටි ගැටයක් වගේ පනාමල් කියන. ඉතින් පටන් අරගෙන ඉදිච්ච ගෙඩියට වරක හෝ වැල කියන මට්ටම දක්වා මේක පුල් පරාසයක විසිරෙනවා. එහි මැදි අවස්ථාව මේ පළමු අවස්ථාව තමයි මේ පොළොස් කියලා කියන්නේ. ඒතර මේ පොළොස් කියන එකේ විශේෂයක් තියෙනවා. මේ පොළොස් එකෙත් මදුළු යන්තම් ඇවිල්ලා තියෙනවා. ඇට යන්තම් තියෙන හැබැයි ඇටේ පොත්ත නිර්මාණය වෙලා නැහැ. ඒකට ඔන්න ඔය අවස්ථාවේ තමයි මේ පොළොස් කියන එක අපි අරගන්නේ. එතකොට මේ පොළොස් කියන එක තන්තු බහුල මේ පහසුවෙන් දිරවිය හැකි පෝෂණීය ආහාරයක් තමයි මේ පොළොස් කියන්නේ. මේකෙත් වැඩිපුරම තියෙන කාබෝහයිඩ්‍රේට් එක තමයි මේක ක්‍රියාත්මක වන්නේ. එතකොට ඒක අපිට පහසුවෙන් දිරව ගන්න පුළුවන් හින්දා තමයි තාම රසවත් ගුණවත් ආහාරයක් නිසා තමයි මේ පොළොස් අපි කන්න කියලා කියන්නේ. ඒ වගේම ගර්භණී මාතාවට පෝෂණය ලබා දෙන්න. ඒ වගේම තරුණ දරුවන්ට විශේෂයෙන්ම ගැහැණු දරුවන්ට ආහාර මාර්ග පද්ධතිය සංස්කරණය වෙන්න අර අපි කියනනේ ලස්සන වෙන්න එවැනි දේවල්ට ගත හැකි ඉතාම හොඳ අපේ ගමේ හැදෙන මම හිතන්නේ සල්ලි දීලා ගන්න ඕනවත් නැහැ ගස් වලින් හැදෙනවා මේක. ඉතින් මේක අරගන්න පුළුවන්. නමුත් මම මෙතන පොඩි කාරණයක් එකතු කරන්නම්. ඔබ වෙළඳ පොලින් පාරයිනෙන් පොළොස් ගන්න යන්න එපා. උන් මේ පොළොස් කැපුව ගමන් මේකේ කහට පිපෙනවා. ඒ කහට පිපෙන එක වළක්ව ගන්න බොහෝ වෙලාවට ඔය නොයෙක් රසායන ද්‍රව්‍ය මේකේ ගල්වනවා, ෆෝමලින් ගල්වනවා කියලා කියනවා. ඒ වගේම හාපික් වගේ වෙන වෙන රසායන ද්‍රව්‍යත් මේකේ ගල්වනවා කියලා අපි දැන් හොයාගෙන තියෙනවා. ඒ නිසා ගෙදර කඩා ගන්න පොළොස් ගෙඩියක් අරගෙන ඒ පොළොස් සංස්කරණය කරන ක්‍රමවේදය තුල හදාගත්තාම සමහර විට මේක ප්‍රධාන ආහාරයක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. අපේ එළවලුවක් විදිහට වඩා එහාට ගිහිල්ලා ඉතින් ඒ අතින් ගත්තාම අධිකම පෝෂණයේ තියෙන විශේෂ කාන්තාවන්ට සහ ගර්භණීන්ට තා සුදුසු ආහාරයක් තමයි මේ පොළොස්. බෙහෙවින්ම ස්තුතියි ආචාර්යතුමනි. අපි ඊළඟ ප්‍රශ්නෙට යමු. ශ්‍රී ලාංකිකයන් විදිහට ජාතියක් ලෙස අපි වර්තමානයේ දේශීය ආහාර රටාවෙන් බැහැර වෙනවා.
මේකින්ද අපිට වර්තමානයේ දකින්න ලැබෙන තියෙන අහිතකර ඵල විපාක මොනවද? අවසානයේ ඔබතුමාගෙන් මේ සමාජයට දෙන්න පුළුවන් පණිවිඩය කොහොමද? අහිතකර පරිපාකය තමයි අපි කතා කරේ. අද සමාජයෙන් වැඩි කොටසක් ඉන්නේ රෝගීන් බවට පත් වෙලා. බහුතරයක් ඉන්නවා අධිරුධිර පීඩනයෙන් පෙළෙන අය, රුධිරයේ කොලෙස්ටරෝල් නැත්නම් මේද ගතිය වැඩි වෙච්ච අය, නැත්නම් හෘද රෝග වලට භාජනය වෙච්ච අය, නැත්නම් ආඝාත වලට ලක් වෙච්ච අය, එහෙම නැත්නම් මధుමේහයට ගියපු අය, ඒ වගේම සන්ධි සම්බන්ධ ප්‍රශ්න, ඊළඟට අතිශය ස්ථූල අය, මහත් වෙච්ච අය, ඒ වගේම අතිශය කෙට්ටු වෙච්ච අය. ඉතින් අපිට අද විකෘති වූ සමාජයක් තමයි දකින්න ලැබෙන්නේ මේ විකෘති වූ ආහාර නිසා. ඉතින් ඒ හින්දා අපි සමබල ආහාරයක් නියමිත මාත්‍රාවෙන් නියමිත ප්‍රමාණයෙන් ගන්න පුරුදු වුණොත් අනිවාර්යෙන් අපිට ඒ ගමන යන්න පුළුවන්. ඉතින් ඒකට හොඳ අවස්ථාවක් දැන් අවුරුද්දක් විතර කාලයක් තිස්සේ අපිට මේ මේ වටපිටාව පරිසරය තුලින්ම දීලා තියෙන මේ කොරෝනා වසංගතයත් එක්ක අපි නැවත හිතුවොත් අපේ ආහාර රටාව සරල අපිට හිතවත් විදියට හදාගන්න මම හිතන්නේ මේ සියලුම රෝගයන් වලින් ජයග්‍රහණය කළා ඔබටත් මටත් සියලු දෙනාටම සතුටින් ජීවත් වෙන්න හැකියාවක් ලැබේ. බෙහෙවින්ම ස්තුතියි අද අපේ GPN Ask the Expert වැඩසටහන සමග එක්කු ආයුර්වේද වෛද්‍යාචාර්ය ධම්මික අබේගුණවර්ධන මහතාට ඔබතුමාගේ වටිනා අදහස් සමාජයේ ඉන්න අප වැනිම තරුණ ගැහැණු දරුවන්ට ඒ වගේම මුළු මහත් සමාජයටම මහත් වූ ආදර්ශයක් වෙනවා නොඅනුමානයි. ඉතින් තවත් දිනකින් මෙවැනිම හරවත් වැඩසටහනක් සමගින් ඔබ හා එක්කෙන බලාපොරොත්තු අප නවතිනවා. බෙහෙවින්ම ස්තුතියි.